ඔයාලා දන්නවද ලංකාවේ ඇතුළෙම එංගලන්තය වගේ තැනක් තියෙනවා කියලා? ඔව්, ඒ තමයි නුවරඑළිය. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ශ්‍රී ලංකාවේ පුංචි එංගලන්තය කියලා හඳුන්වන සුන්දරම නගරයක් තමයි නුවරඑළිය. නුවරඑළිය කියනකොටම අපිට මුලින්ම මතක් වෙන්නේ ඈතට වෙනකම් පේන තේ වතු යායවල්, ලස්සන උසේ කඳු අතරින් වැටවිච්ච සීතල මීදුමෙන් වෙසුණු පරිසරය. මේ දේවල් එක්ක ඔයාට හිතෙයි ඔයා වෙන රටක ඉන්නවා කියලා. ඔයාලා යන්න ඕන විශේෂ තැනක් තමයි හක්ගල ගාඩන්. ලස්සන මල් වර්ග, විවිධ ශාක එක්ක මේ මල් උයන පාරාදීසයක් වගේ. මේ හැම දෙයකටම වඩා විශේෂම දේ තමයි හැම අවුරුද්දේම පවත්වන සැලලිහිණි වසන්තය කියන උත්සවය. ගිගිරි වැවේ තියෙන බෝට් රයිඩ්ස්, ජෙට් ස්කී වල යන්න, අශ්ව ධාවන තරග සහ විනෝද ක්‍රීඩා. තව විවිධ වර්ගයේ ආහාර පාන එක්ක රෑට පවත්වන මියුසිකල් ෂෝස් නිසා දේශීය විදේශීය සංචාරකයින්ගෙන් නුවරඑළිය පිරී ඉතිරී යනවා. ඔයාලගේ බිසි ලයිෆ් එකෙන් ටිකක් බ්‍රේක් එකක් ගන්න, හිත නිදහස් කරගන්න, එන්ජොයි කරන්න යනවා නම් නුවරඑළිය තමයි හොඳම තැන. මොකද නුවරඑළිය කියන්නේ ඩෙස්ටිනේෂන් එකක් විතරක් නෙවෙයි, ඒක එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැදගත් නම් ලයික් එකක් දාන්න. තවත් මෙවැනි වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් යාළුවනේ නැවත හමු වෙමු..